ja, dat is een production mag ik YouTube channel leggen, korte nieuws er leggen, na pas wat, al dat camera khadra den ne, dihak kila den ne, dit me, dat wang gewoon kila den de ne, pitu, dat nu idee, ik heb pitu gewoon te, nikam pitu ne, dat ik aan, panicol daabu, pas wat, pitu ak khadra ne, gewoon met kila den de ne, dit me, al dat ne me, thawan mag channel subscribe keren net dan. Subscribe karena ya oke bela kita klik kalau dia karena emang bila dapu kamu oke lagi kita kan dulu kunci video kak bumi pun ini udah karena dulu rendah itu awasan ya kamu itu lo kalau balik dulu aduh hari ini kau mau kehadiran gila itu news itu yang upaya karena bawa kita kalau puri puri deval kamu warga argan tamam mami waktu lo hadan ya itu hari mau pasu hadaga kan dulu waktu itu rasa tak karena karena itu me apa ya mulai menghilang lah tapi balamu mana ada awasan karena kalau nak karena itu tidak hilang. Apa yang kamu lakukan? Saya telah melihatnya. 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 Saya telah Ewa kema minimagi body ice cream kana cupcake kinda mam pitu hadana sagas kara gane, jadi ega paichi karna, ema nanga pi video ke karna kohomati kile la, balo mulima, mulima pi penikol di hadaga none, api lipo patu karna, api penikol hadaga nidi balo miyalo ne mulima, right elona pi mulima, wage tacho klipe di la, api mulima sini ega tukara gane none, podak mega ratten none, ratu nol fase. Rakyat luna biar mulima sini tikat ikut juga kan mega aneh mega api hundar ya kawalan kara kan nih kayaknya mega api kalu kara kan nih kayaknya kalau ada kan dia sumur pada kerja mau insa api mega dengan rapten dalat ini no untuk mega satu partnya nih kan sini api kalu kara kan no mungkin mau satu sini kata nih saat ini dekara nih. Rekelu memiya kare dan silu dia guna, cawati kafe kalu ini nona bih, kalu kare dan nona juga. Cawati kafe kalu ini kau masih balala. Rekelu ini memiya kare itu ratu nona pas se, afi waktu soal pakai kau. Kita pasti dulu pada kati honda itu pasti itu sini di ikat. Ini kan dia yang nol nih, sini kita tiga naga, apa? Golongan pulang ya loh nih, mereka peni bagi tekuk tukar gana, peni tekuk tukar tuh bahan khas yang racing hada gana pulang peni pol. Jadi sini uling hada gana peni pol tuh mau kita dengar mau kita udah. Dengi ya loh nih, abis politik tekuk tukar gana. Politik tekuk tukar gana, jadi mereka kawalan tukar gana. Untuk
හොල් මිශ්‍රණය සහ පිටි එකතු කරලා හදාගන්න මිශ්‍රණය හදාගන්න කොහොමද කියලා අපි බලමු යාළුවෝ. රැච්චලුනේ එහෙනම් අපි බලමු දැන් මේ පිටු හදාගන්න මිශ්‍රණය කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම ඉතින් මේ වගේ බෙන්ඩරයක් අරගෙන අපි බෙන්ඩරේට පොල් ටික එකතු කරගන්නවා මේ ආකාරයෙන්. පොල් බෑ එක පොල් මෙතනක් තියෙනවා. ලොකු පොල් ගෙඩියක් නෑ, පොඩි පොල් ගෙඩියකින් ගත්තේ. මේ විදිහට ඒ ටික එකතු කරලා ඊට පස්සේ අපි හාල් පිටි එකතු කර ගන්නවා. හාල් පිටි ටික ඊට පස්සේ අපි ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කර ගන්න අවශ්‍ය පදමට දා ගන්න ඕන නේද? මොකද ලුණු රසක් තියෙන නිසා. ඊට පස්සේ යාළුවනේ අපි බෙන්ඩර් කරගමු. අපිට මේක කවලම් කරගන්න. මේකට දැන් වතුර ස්වල්පයක් එකතු කර ගන්නවා. ඊපස්සේ නැවතත් අපි මිශ්‍ර කර ගන්නවා මේ විදිහට. ටික ටික අපි මිශ්‍ර කර ගන්න ඕනේ මේ ආකාරයට. තව වතුර සෝපිය දාගමු. පින්නවතත් වතුර ටිකක් දාලා ඒකත් මේක හරියටම අවශ්‍ය පදමට එනකන් තමයි හදා ගන්න ඕනේ යාළුවනේ. දැන් මේකේ පදම හරි. ඉතින් ඕගොල්ලොත් ගොඩක් හදනවා නේද? වතුර ටිකක් වැඩිපුර දාගන්න වෙයි. ඉතින් දැන් මේ මිශ්‍රණය ඇති අපිට. අපි දැන් මේක වාජනයකට අපි ඉවත් කරගමු. රැකියලුනේ අපි දැන් මේ පොල් මිශ්‍රණේ පැණිකොල් ටිකක් හදාගෙන තියෙනවා. ඉතින් මේ පිටු වල අවශ්‍ය කරන හාල් පිටි සහ පොල් එකතු කරලා හදාගන්න මිශ්‍රණය හදාගෙන තියෙනවා. මෙන්න මේ ආකාරයෙන් තියෙන්නේ. ඉතින් අපි දැන් මේක කොහොමද පිටෝක වගේ හදාගන්නේ කියලා මම ඕන්න කියලා දෙන්න යන්නේ. ඉතින් මෙන්න වගේ කප් එක මම අරගන්න. මේකට මේ තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි අපි ගාලා ගන්නවා. ඊට පස්සේ මේ විදියට අපි ස්වල්පයක් එකතු කර ගන්නවා. පිටු. ඊට පස්සේ අපි මේ හදාගත්ත පොල් පැණි ටිකක් අපි මේ විදියට එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒක රුඩින් අහපව් මේ ආකාරයට පිට්ටු හදාගත්තේ මිශ්‍රණය අපි හොඳට තියාගන්න ඕනේ. ඉතින් මේක හොඳට තද කරගන්නවා මේව. ඉතින් මේක හොඳට තද කරගන්නවා මේ ආකාරයෙන්. තම ඕගොල්ලොන්ටත් පුළුවන් ගෙනවසේ තියෙන කප් එකක් මොකක් හරි එකක් අරගන්න. ඉතින් මේ ඉතින් අරගන්නකොට මේ විදිහට හොඳින් තද කරගන්න දෙකේ නැත්තම් පිට්ටු අපි හදනකොට ගැලවෙන්න පුළුවන්. හැටියලන අපි දැන් හදාගත්ත. අපි දැන් මේ අපි මේ ස්ටිම් කරන්න යන්නේ. මේ මෙන්න මේ වගේ ඕගොල්ලෝ දන්න දිදියක් පතම්බන වගේ ස්ටිමරයක් එක අරගෙන මේ වගේ රෙද්දක් දාලා අපි හදාගත්තේ වාජනයට අපි මෙන්න මේක මේ ආකාරයෙන් තියලා පොඩි තට්ටුවක් දාමු එහෙම. කප් එක අහපව් මෙහෙම තියලා අපි තට්ටුවක් දාගමු මේකට. රැට් ඒ වගේ
අපි මේක කරලා අපි මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේන ඇති ලස්සනට පිට්ටුවක තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ කිහිපයක්ම අපි හදලා අපි ස්ටිම් කරමු යාළුවනේ. අපි තැම්බෙන්න තියන්න ඕනේ. ඇත්තලෝනේ අපි මේ වතුර එකක් උතුරන්න තියලා තියෙන්නේ. අපි දැන් අපි සාදාගත්ත ඒ පිට්ටු තැම්බෙන්න තියන්න ඕනේ මෙන්න මේ ආකාරයෙන්. ඉතින් මේක අපි විනාඩි 15ක් වගේ තැම්බෙන්න තියන්න ඕනේ. ඉතින් මෙහෙම වහලා අපි තියමු මේක තැම්බෙන්න විනාඩි 15ක්. අපිට පුළුවන්. හොමාලෙන් තැම්බෙන්න ඕනේ විනාඩි 15කට පස්සේ අපි වලුමේ වලුනේ කොහොමද තැම්බිලා තියෙන්නේ කියලා එනවා. රට්ටු වලුනේ අපි විනාඩි 15කට පස්සේ අපිට මේක බලන්න පුළුවන්. ඕගොල්ලෝ පේන ඇති. ඔන්න හොඳට තැම්බිලා තියෙන්නේ. හොඳින්ම තැම්බිලා තිනා. අපිට දැන් මේක අයින් කරගන්න පුළුවන්. ඉවත් කරගෙන අපි බලමු කොහොමද ගන්න කියලා. රට්ටු වලුනේ ඉතින් ඔන්න අපි මේ වෙනකොට දැන් පැනිපොල් පිට්ටු හදාගෙන අවසන් කරලා තිනවා. ඉතින් අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ පේන ඇති මෙන්න මේ ආකාරයට අපි පිළිගන්නන්න පුළුවන්. බලන්න රසවත් ආකාර ලස්සනට තියෙන පැනිපොල් ලස්සන තියෙන පිට්ටු වහන තියෙන. ඉතින් මේ පැනිපොල් ටික අපි වෙනම තිබ්බා. ඉතින් මම ගත්තේ හාල් පිටි බොහොම සුවල්පයක් පොඩි කප් එකක්. ඉතින් ඒ නිසා මේ වගේ හදාගන්න ඒ වගේ අපිට 6ක් හෝ 7ක් හදාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට වැඩි ප්‍රමාණයක් හදාගන්න ඕන නම් මීට වැඩිය හාල් පිටි පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඉතින් බලමු මේ රසත් කොහොමද කියලා. ඊට ඉස්සෙල්ලා මම මේක කඩලා පෙන්නන්නම් ඕගොල්ලෝ කොහොමද තියෙන කියලා ඇතුලේ. මේ බලන්න අපිට පුළුවන් මේ ආකාරයට කඩන්න. ඉතින් ඕගොල්ලෝ පේන ඇති පැණි පොල් පැත්තක තියෙනවා, පිටු පැත්තකින් තියෙනවා. හරිම ලස්සනට. ඉතින් රසවත් ආහාරයක් මේක. කුඩා දරුණුත් ආස කරයි. ඉතින් මේ අපි මේක කැල්ලක් කාලා බලමු රස කොහොමද කියලා. අතරම ගොඩක්ම රසවත්. මොදෙන් පෙනිකෝල් ගැන දෙයක් නැහැ. අත්තම රසයිනේ. ඉතින් ඒ නිසා චුටිය වුණත් ගොඩක් ආස කරා මොහොත කෑමක් තේබුණේ ලාවට එහෙම රසවත් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම නිවසේදී මේ වගේ දෙයක් අත්දා බලන්න. ඉතින් මමත් මේ වගේ අත්දා බැලීමක් කරා. ඉතින් අයිතම රසවත් දාගෙන හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ බලන් හිටියනම් ඔයගොල්ලෝ මේක හදා ගන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඉතින් මගේ channel එකේ මම ඔයගොල්ලන්ට කෑම අටුරු මම කියලා දෙන්නේ බොහොම ක්ෂණිකව. ගෙදර තියෙන අවශ්‍ය කළමනාකර එකතු කරගන්න මොන හරි කෑමක් හදා ගන්න ආකාරය තමයි මගේ channel එකේ මම කියලා දෙන්නේ. ඉතින් SL Sandu Production මගේ YouTube channel එකට තාමත් subscribe කරලා නැත්තම් දැන් subscribe කරගන්න. ඒ වගේ bell එක click කරලා තියාගන්න. මම ඒකත් දාපු ගමන් ඔයගොල්ලන්ට ගෙන ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ නැවතත් අලුත් video එකකින් ඔයාලා හමු වෙනකම් සිළු දිනාටම සුබ දවසක්.